Hello guys, welcome to my YouTube channel. මේක තමයි මගේ පළවෙනි vocal video එක. මම කලින් 2D drawing කරපු videos 6ක් ගෙනල්ලා ඇති. ඒකේ තනිකර මම vocal නැතුව මම sketch එක අඳින විදිය වලට ඔයගොල්ලන්ට පෙන්වලා ගෙනල්ලා තියෙන්නේ. මේ වීඩියෝ එකේදී මම හිතුවා ඔයගොල්ලන්ට vocal එකෙන් මම මේ දැන් ඉඳන් ඉන්න වීඩියෝ සේරම vocal එකෙන් කියලා දෙන්න කොහොමද කරන්න හැටි. So today I'm going to explain you how to draw a 3D model by sketching 2D sketches in 3 planes using Solidworks. Okay, එහෙනම් අපි බලමු අපි අද අදින්න යන්නේ මොකක්ද කියලා. මේක තමයි අපේ 3D sketch එක. එතකොට මේ 3D sketch එකේ මේ පැත්තෙන් බලනකොට ඔයාලට පේනවා front view එක. කියන්නේ මේක තමයි ඔයාගේ front view එක. ඒකේ අපිට දීලා තියෙන diameters, length, breadth සේරම දීලා අපිට දීලා තියෙනවා. ඒ වගේම මෙතනින් අපිට පේන්නේ අපේ right plane එක. That means side plane. අපිට උඩින් බැලුවම පේන්නේ මේ side එකෙන් අපිට උඩින් බැලුවම පේන්නේ අපේ plan එක. එහෙනම් අපි අපේ 3D model එක sketch කරන්න පටන් ගමු. මුලින්ම Solidworks open කරගන්න. ඔයාගා තියෙන්නේ Solidworks 2019 නම් මේ වගේ window එකක් open වෙයි. නැත්නම් 2019 වලට අඩු ඒවා තියෙනවා නම් normally මේ විදිහට තමයි Solidworks open වෙන්නේ. අපිට පස්සේ මෙතන මේ new අපිට ඕන document එක control n බලලා new document එකක් ගන්න පුළුවන්. නැත්නම් මෙතන select කරාම new document එකක් එනවා. ඊට පස්සේ මෙතනින් part කියන එක තෝරලා okay දෙන්න. ඔන්න අපේ part එකට ආවා. මෙතනදී අපි අපේ front plane එක top plane එක right plane එක select කරගෙන ඉන්න ඕනේ මුලින්ම. So we need to first select the front plane, top plane and right plane for before sketching. මම ක්‍රම තුනක් කියලා දෙන්නම් front plane එකයි front plane ඒ planes තෝරගන්න විදිය. මුලින්ම ඔයාලට පුළුවන් මේ front plane එක select කරලා මෙන්න මෙතෙන්ට ගිහිල්ලා sketch දෙන්නත් පුළුවන්. නැත්තම් මේ front plane එක show කරලා මේ front plane එක select කරලා sketch දෙන්නත් පුළුවන්. normally මෙහෙම front plane එක select කරලා මෙතනින් ගිහිල්ලා sketch දෙන්නත් පුළුවන්. නැත්තම් මම මෙතන exit කරලා මේ front plane එක right click කරලා ඔයාලට sketch දෙන්න පුළුවන්. Those are the 3 ways of showing a plane for sketch. Okay. පොඩි වචන පාවිච්චි කරනකොට පොඩි අඩුපාඩුකම් ඇති. ඒවා හදාගෙන යමු. හරි. ඊට පස්සේ මෙහෙම දැන් front plane එක දැන් මම unshow කරගන්නවා. මම hide කරගන්නවා. front plane එකයි top plane එකයි right plane එක එකපාරම select කරන හැටි මම කියලා දෙනවා. මම front plane එක click කරලා කියන්නේ front plane එක left click එකෙන් click කරලා shift එක ඔබලා ආයෙ මේ right plane එක click කරන්න. එතකොට මේ තුනම ඔයාලට select වෙනවා. select වුණාට පස්සේ මෙතන මේ eye එකක් තියෙනවා. ඒ eye එක කියන්නේ show. ඒ කියන්නේ ඒ eye එක click කරාට පස්සේ අපේ planes අපිට view වෙනවා. ඒ කියන්නේ අපි sketch එක කරනකොට මේ planes අයින් වෙන්නේ නැහැ. අපිට මේ plane ටික බලාගෙන plane ටික තියෙන විදිහට තියාගෙන අපේ sketch එක ඒ planes වල අඳින්න පුළුවන්. ඊට පස්සේ මම මේක show කරගන්නවා. දැන් ඔයාලට පේනවා ඇති මගේ front plane එක මම මෙහෙ කොහේ click කරත් අයින් වෙන්නේ නැහැ. ඒ විදිහට තියෙනවා. මේ මෙතන මේ ඊර තමයි side plane එක. මෙන්න මේ ඊර තමයි front plane එකේ. අපි side එකෙන් බැලුවම පේන්නේ ඒ විදිහ තමයි මේ ඉරි පෙන්නලා තියෙන්නේ. මෙන්න මෙතන තමයි middle point එක. මෙන්න මෙතනයි middle point එක එන්නේ. හරි. දැන් ඔයාලට මේක normally මේක ඔයාලට බලා ගන්න ඕන. isometric view එක. ඒ කියන්නේ තුන් පැත්තම ඔයාලට බලා ගන්න ඕන නම් මෙහෙම ක්‍රමයක් තියෙනවා. ඔයාගේ mouse එකක් පාවිච්චි කරනවා නම් ඔයාලට පුළුවන් mouse එකේ middle button එක scroll කරන middle button එක ඔබාගෙන ඕනම තැනක ඔබාගෙන මෙන්න මෙහෙම mouse එක හරවන්න. එතකොට ඔයාලට ඔයාගේ planes තුන පේනවා. මේ right plane, මේ top plane, මේ තියෙන top plane එක, මේ තියෙන front plane එක. front plane එක select කරන නිසා අපිට ඒක කහ පාටින් පෙන්වන්නේ නැහැ. නැත්තම් තැඹිලි පාටින් පෙන්වන්නේ නැහැ. නැත්තම් ඒක පෙන්වනවා. මේ right plane එක මේ top plane එක. නැත්නම් ඔයාගේ isometric view එක ගන්න පුළුවන්. මෙන්න මෙතනට ගිහිල්ලා මෙන්න මෙතන view orientations වලට ගිහිල්ලා view orientation වල තියෙනවා මෙතන මෙන්න මේ box එක isometric කියලා. නැත්නම් control+7 බලත් අපිට isometric view එක ගන්න පුළුවන්. මේක select කරාම අපිට isometric view එක එනවා. Okay. Let's see our sketch. Okay. මෙතන අපි මුලින්ම ඩිසයින් කරගන්නේ අපේ front plane එක. ඒක නිසා මෙතනදී
ෆ්‍රන්ට් ප්ලේන් එක ඩිසයින් කරන්න කලින් අපි හිතා ගන්න ඕනේ අපි කොතනද ගන්න පොයින්ට් එක, මිඩල් පොයින්ට් එක. මිඩල් පොයින්ට් එක ලෙස අරගෙන අපි කොතනින්ද පටන් ගන්න කියලා. මෙන්න මෙතන තමයි මිඩල් පොයින්ට් එක විදිහට අපි ගන්නෙ. මෙතන ඔයාලට පේනවා ඇති half two circles තියෙනවා. අපි ඒක නිසා මෙතන two circles ගහ ගන්න ඕන. මෙතන inner circle එක මෙතන තියෙනවා radius එක 10 කියලා. මේකේ outer circle එක radius එක අපිට දීලා තියෙනවා plan එකේ sorry diameter එක තමයි දීලා තියෙන්නේ 40 කියලා. එතකොට අපිට radius එක කියන්නේ 20. inner circle එකේ radius එක 10, outer circle එකේ radius එක 20. එහෙනම් අපි sketch කරගමු. මෙතන අපි front plane එක sketch දීලා මෙතන circle වලට යන්න. circle වලට ගිහිල්ලා middle point එකේ ඉඳන් two circles අපි sketch කරගමු. okay. අපි two circles දෙක sketch කරගත්තා. ඊට පස්සේ smart dimension ගිහිල්ලා එක circle එක click කරලා මෙන්න මෙතන හරිය ලකුණ බලන්න. ඔයාලට පේනවා ඇති මෙතනදී මේ දීලා තියෙන diameter එක. This shows the symbol of the diameter. We need to convert it to the radius. ඔයා මෙතන මේ dimensions ගියාම circle එක dimension එකට දුන්නාම පස්සේ ඔයාලට මෙන්න මේ වගේ dimension කියලා කොටසක් එනවා. එතන තියෙනවා value, leaders and others කියලා. මෙන්න මෙතන leaders වල මෙන්න මෙතන තියෙන radius, මෙතන තියෙන diameter. එතන මෙතන තමයි තියෙන linear. linear කියන්නේ කොතනද හරි කියන්නේ center point එක අහු වෙන්නේ නැතුව කොතනකට හරි රේඛාවක් ගෙහුවොත් ඒක අපිට අල්ලන්න පුළුවන් linear එක. So we won't need the radius. We select this as radius. Now you can see it's changed to R and it shows 24.17. We need 10 millimeters. Therefore, I type as 10. Now the radius is 10. The outer diameter radius is 20. Out diameter එකේ radius එක 20. එතකොට අපිට දැන් දන්නවා ඔයාලා මෙතන පේනවා මෙතන තියෙන මේ diameter එක. අපිට diameter අපි දන්නවා radius එක 20 ට diameter එක 40 කියලා. ඔයාලට උදේට මෙතන කෙලින්ම select මේ type කරන්න පුළුවන් 40 කියලා. 40 කියලා මෙතන click කරලා enter දෙන්න. enter දුන්න ගමන් මෙතන 40 වෙනවා. ඔයා මෙතන ආයි leaders වලට ගිහිල්ලා බැලුවට පස්සේ leaders වල මෙතන radius click කරාට පස්සේ ඔයාලට මෙතන පේනවා 20 කියලා radius එක. අපේ circle දෙක හරි. ඊට පස්සේ build කරන්න ඕන මෙන්න මේ ටික. මම එක්කට ඕගොල්ලන් ලේසි විදියක් කියන්නම්. මම දැන් මේක කරන්න යන්නේ mirror අද මම මේක කරන්න යන්නේ මේ කොටස මෙන්න මේ section එක mirror entities වලින් මම ඔයාලට කරන්න කියලා දෙන්නම්. අපි මුලින්ම මෙන්න මේ right plane එකේ ඉඳන් වම් පැත්තේ කොටස sketch කරන් එමු. මගේ steps ඒ විදිහටම කරන්න. මගේ steps ඒ විදිහටම කරගෙන යන්න. එතකොට ඔයගොල්ලන්ට තේරෙයි මම මොකද කරන්න කියලා. Please follow my steps. මේ පැත්ත line එකක් ගහ ගන්න. එහෙමම මේ side එක line එකක් ගහ ගන්න. ඔයාලට කැමති angle එකකට line එකක් ගහගෙන මෙන්න මෙතනින් අතර කරගන්න. ඊට පස්සේ දැන් ඔයාලට පේනවා ඇති මෙතන line එක නැති වෙලා නැහැ. ඔයාලා මේ වෙලාවටදී කරන්න පුළුවන් ESC වගේ keyboard එකේ තියෙන ESC button එක එපුවාට පස්සේ ඒ line එක නැති වෙලා යනවා. හරි. අපිට පස්සේ මෙතන ආයි dimensions ගිහිල්ලා මෙන්න මෙතන උස. මෙන්න මේ රේඛාවයි අපේ මෙතන plane එකේ උස ගන්න ඕනේ mid point එකේ ඉඳලා. දැන් mid point එකේ උස තියලා තියෙනවා අපිට normally 40 කියලා. The height of the midpoint in this line is 40 millimeters. And this line to this point they give us as 40. That means right side එකේ තව 40 තියෙන. එතකොට ඒ දෙකේ දිග මේ line එකේ සම්පූර්ණ දිග 80 වෙන්න ඕන. මෙතන middle එකේ ඉඳලා මේ right මේ left side එකට තියෙන්නේ 40 millimeters. And from this to this they give us as 10 millimeters. Okay, and this shows 45, so 45 millimeter, 45 degree angle. එතකොට මෙතනදී අපි left side එක අපි හදාගෙන ඉවරයි.
දැන් මම මෙතන මෙන්න මේ ටික trim කරලා මෙන්න මේ මෙතන මේ ටික trim කරලා මම මේක right side එකට ගන්න හදන්නේ. නැත්තම් ඔයාලට trim නොකර මේ ටික වෙනම right side එකට ගන්න පුළුවන්. දැන් මම කියලා දෙන්න හදන්නේ කොහොමද mirror entities වලින් එක side එකේ තියෙන දේක් තවත් side එකට ගන්න කොහොමද කියලා. කියන්නේ එක ඔයාලා දැන් right side එකේ වා දෙයක් sketch කරනවා නම් ඒක middle plane එකේ ඉඳන් left side එකට ගන්න කොහොමද කියලා මම ඔයාලට කියලා දෙන්න. sketch වලින් අයින් වෙලා select mirror entities, then in the entries to mirror click what do you want to mirror in the other side, and after that click mirror about and give the plane axis, give the axis, and you can see now you are all wait minute. Okay, give mirror entities, take this one mirror about. දැන් ඔයාලට පේනවා ඇති මෙතන mirror entities mirror කරලා පස්සේ අපිට පේනවා අපේ මේ පැත්තේ left side එකේ තියෙන ඒවා ඒ විදිහට right side එකටත් ඇවිල්ලා තියෙනවා. එතකොට අපි මෙතන click කරලා ඕකේ දෙනවා. දැන් ඔයාලට පේනවා ඇති මේ left side එකේ තිබ්බ එක විදිහ මේ පැත්තත් අපි ඇවිල්ලා තියෙනවා. අපි බලමු අපේ left side එකේ ඇඳපු දේවල් හරියටම right side එකේ තියෙනවද කියලා. අපි එතන smart dimension ගිහලා අපි දුරවල් ලාගෙන බලමු. එතන 40 ඒ විදිහටම තියෙනවා. එතන 10 mm ඒ විදිහටම තියෙනවා. sorry. මෙතන 45 ඒ විදිහටම තියෙනවා. ඒ කියන්නේ අපේ මේ පැත්තේ mirror entities වලින් අපිට හරියටම අපි sketch කරපු ටික mirror කරගන්න පුළුවන් අනිත් side එකට. Okay, let's trim those circles. First you have to make a line. මුලින්ම line එකක් අඳ ගන්න ඕන. මෙන්න මෙතන circle එකේ මම මෙතන zoom කරලා වෙන්නනවා. මෙතන මෙන්න මෙතන ඉඳන් මෙන්න මෙතෙන්ට. ඔය line එක ගහගන්න. ඒ line එක ගහගන්නේ මෙතන අපි trim කරනකොට මේ half එක කැඩෙන්න ඕන. මෙන්න මේ ටික කැඩී තියෙනවා trim කරනකොට. so okay දීලා අපි trim entities වලට ගිහිල්ලා හැමදේම trim entities කරනකොට when you using trim you have to select trim to closest. හැමදේම trim to closest දෙන්න. ඒ කියන්නේ point එකක ඉඳන් point එකකට තමයි trim කරන්නේ. ඔයාලා මෙතන පේනවා මම select කරාම පොඩ්ඩක් පාට වෙනස් වෙනවා. අන්න ඒ ටික විතරයි trim කියන්නේ. trim කරනවා කියන්නේ අයින් කරලා දානවා. cut කරලා දානවා. අවශ්‍ය නැති කොටස අපිට cut කරගන්න පුළුවන්. මේක select කරනවා. ඊට පස්සේ මෙන්න මේ half එකත් අපි trim කරගන්නවා. ඒ වගේම මෙන්න මෙතන කොටසත් අපි trim කරගන්නවා. අපි දැන් බලමු මේ sketch එක හරියද කියලා අපි trim කරගත්ත විදිහ. ඒක නිසා අපි මෙතනින් exit sketch වෙනවා. exit sketch වුණාම ඔයාලට පේනවා ඇති මෙතන ඉර නැහැ. හරි. අපිට අවශ්‍ය ටික අපිට මේ විදිහටම ආවා. මෙතනදී මම තව දෙයක් කියන්න ඕන. මේක දැන් මේ 3D model එක වාද 3D model එකක් කරනකොට 3D model එක දිහා බලලා ඔයාලට හිතා ගන්න පුළුවන් මේ 3D model එක අපිට front view එකෙන්ම හදලා ගන්න පුළුවන්ද නැත්නම් අනිත් views අපිට ඕනද? ඒ කියන්නේ front plane එකේ විතර front plane එකේ sketch එක විතරක් ඇඳලා අපිට 3D model එක විතරක් ගන්න පුළුවන්ද නැත්නම් side plane එකයි මේ top plane එකයි ඕන නැද්ද කියලා. ඔයා ඒක ඔයාගේ sketch එක දැක්කාම ඔයාලට හිතා ගන්න පුළුවන්. මෙතනදී ඇත්ත වශයෙන්ම මෙතනදී අපිට front plane කියන්නේ front plane එකේ අඳින sketch එක විතරයි ඕන වෙන්නේ. අපිට ඊට පස්සේ boss base ගිහිල්ලා මේ ටික extrude කරලා ගන්න පුළුවන් එළියට. මම මේ විදිහට පෙන්නනවා දැන්. ඔය කියන්නේ මෙතන තියෙන diameters තියෙන ඒ diameters වලට අනුකූලව අපි මේක boss base වලින් extrude කරලා ගමු. ඊට පස්සේ දැන් මෙතන මම exit වෙලා තියෙන මගේ sketch එක. ඊට පස්සේ මම මෙතන sketch select කරලා මෙතන sketch මේ විදිහට select කරලා features වලට යනවා. features වලට ගිහලා extruded boss base select කරනවා. extruded boss base select කරාම ඔයාලට පේනවා ඇති මෙතනදී මේ වගේ ඊතලයක් තියෙනවා. මේ 3D sketch එකේදී මෙන්න මේ කොටස මෙන්න මේ right plane එකෙන් බැලුවාම මෙන්න මේ කොටස extrude කරලා තියෙනවා. this to this 30 millimeters millimeter 30කින් එක extrude කරලා තියෙනවා. ඉස්සරහට ඇදලා තියෙනවා. එතකොට අපි මුලින්ම මෙන්න මේ කොටස
මෙන්න මේ කොටස අපි එක්ස්ට්‍රූඩ් කරන් ඉමු. මෙන්න මෙතනින් ඩාර්ක් බ්‍රවුන් වෙලා තියෙන කොටස එක්ස්ට්‍රූඩ් කරලා ඉමු. ඔයා එක්ස්ට්‍රූඩ් කරනකොට මෙන්න මෙතන සිලෙක්ටඩ් කවුන්ටර්ස් වල තමයි මේ අපි එක්ස්ට්‍රූඩ් කරන ටික සිලෙක්ට් කරන්න ඕන. මුලින්ම එක පාර්ට් යනවා. මුලින් මේක කරලා ඉවරලා තමයි මේක කරන්න යන්නේ. මම කරන විදිහට මේ විදිහටම කරන්න. මේක සිලෙක්ට් කරලා ඉවරලා අපිට දීලා තියෙන එක්ස්ට්‍රූඩඩ් දීලා තියෙන 30 mm වලට. ඒ කියන්නේ අපි අපේ ඒ solid 3D block එක හදනකොට ඒ part එක 30 mm වලට තමයි අපි එක්ස්ට්‍රූඩ් කරගන්න ඕන. අපි 30 mm දීමු. 30 mm වලට මෙන්න මේ වගේ ඔයාලට පේනවා ඇති. මේ තමයි side view එක. මේ විදිහට එනවා. ඊට පස්සේ මෙතනින් හරි මාක් එක ක්ලික් කරන්න. ක්ලික් කරාම ඔයාලට මේ වගේ පේනවා. ඔයාගේ දැන් ඔයා එක්ස්ට්‍රූඩ් කරපු කොටස. දැන් ඊට පස්සේ අපිට මෙන්න මේක දෙන කොටස එක්ස්ට්‍රූඩ් කරගන්න ඕන. මෙන්න මෙතන කොටස. අපි එකට කරන්නේ මෙතන බොස් එක්ස්ට්‍රූඩ් වල මෙන්න මෙතන පොඩි ඊතලයක් වගේ දෙන. ඒ ක්ලික් කරලා ආයෙ මෙතන ස්කෙච් සිලෙක්ට් කරා. ස්කෙච් සිලෙක්ට් කරලා ෆීචර්ස් වල එක්ස්ට්‍රූඩඩ් බොස් බේස් තියෙන. දුන්නාට පස්සේ මෙන්න මෙතන කොටස දුමුරු පාට පේන කොටස. ඒක සිලෙක්ට් කරන්න. සිලෙක්ට් කරලා ඔයාලා මෙතන දෙන්න ඕන කොච්චර ප්‍රමාණයක්ද කියලා. ඔයාලට මෙතන පේනවා ඇති. ඔයාලට ෆ්‍රන්ට් ඔයාලට දැන් මෙතන සයිඩ් ප්ලේන් එකේ අපිට මෙතන ඩයමීටර් එක දීලා නැහැ. කියන්නේ මෙතන මෙන්න මෙතන ඉඳන් මෙතෙන්ට ඩයමීටර් එක දීලා නැහැ. අපිට ඒක බලා ගන්න පුළුවන් টপ ප්ලේන් එකෙන් විතරයි. කියන්නේ අපේ ප්ලෑන් එකෙන් විතරයි බලා ගන්න. එතන දීලා තියෙන 40ක්. කියන්නේ මෙතන කොනේ ඉඳන් මේ කොනේ ඉඳන් මෙතෙන්ට 40ක් දීලා තියෙනවා. 40 mm ඩයමීටර් එකක් තියෙනවා. අපි මෙතනදී මෙන්න මෙතන ඩයමීටර්ස් වල 40 කියලා කරගන්න. ඊපස්සේ ඔයාලට මෙතන පේන ඇති සයිඩ් view එකෙන් බැලුවාට පස්සේ මේ ටික එළියට එක්ස්ට්‍රූඩ් වෙලා තියෙනවා අරකට එක්කම. ඊට පස්සේ මෙතන අපි ටික් මාක් එක දානවා. ඊට පස්සේ ඔයාගේ දැන් ඇත්තටම ඔයා දැන් ස්කෙච් එක ෆිනිෂ් කරලා ඉවරයි. Okay. You are now officially finished your sketch. No doubts in the sketch. ඔයාලා දැන් ස්කෙච් එකේ ආයි ස්කෙච් එකේ ආව බලාගත්තද මේ ඩයමීටර්ස් බලා ගන්න ඕන නම් මෙන්න මෙතන ස්කෙච් එක සිලෙක්ට් කරාට පස්සේ ඔයාගේ ඩයමීටර්ස් පෙන්නනවා. මෙයාගේ ඩයමීටර්ස් ටික මේ විදිහටම පෙන්නනවා. ඔයා ඩයමීටර් කරපු ටික. ඒක නිසා මොරි වෙන්න එපා. ඒ ටික මේ විදිහටම දෙනවා පෙන්නනවා. ඕක තමයි අපේ 3D sketch එක. දැන් මෙතන 3D sketch එකේ අපිට හරියට මේ බ්ලොක් එක බලා ගන්න ඕන නම් මෙන්න මෙතන ඇහැක් වගේ එකක් තියෙනවා. like an eye. Hide all types. Click that one. You can hide all your planes and diameters. This is your block. මේක තමයි අද අපි කරපු 3D block එක. අඩුපාඩු තියෙනවා නම් comment section එකේ comment කරන්න. තවත් අලුත් වීඩියෝ එකකින් අපි හමු වෙමු. subscribe කරන්න, bell icon click කරන්න, like කරන්න, share කරන්න. Thank you all.